අයිබෝන් 1999 නිෂ්පාදිත ක්‍රියා බයික් වර්ගයේ වාහනයක් මේක. අද මේ වීඩියෝ එක කරන්න හිතුනේ ඇත්තටම මේ වාහනේ මෙච්චර පරණ වාහනයක් වුණත් සන්තෝෂෙන් කියන්න ඕනේ අපේ ස්පෙනිසි ටච් එකේ ඩේටා එක තිබුණා මේ අපේ සිස්ටම් එක ඇතුලේ. ඉතින් අපි හැම වෙලේම අපෙන් අහන එකක්නේ පරණ වාහනවල ඩේටා එක නැද්ද කියලා. ඔන්න අපි අද ඒක පැහැදිලිව කරලා දෙනවා කොහොමද මේ පරණ වාහනයක් මෙෂර් කරන්න කියලා. මෙතුමා ගැනත් අපි කියන්න ඕනේ. ඔබතුමාගේ නම පොඩ්ඩක් කියන්න. මම ගමගේ. මට මේ මිස් හම්බුනේ Facebook එකේ මේ ඇඩ් එකක් දැකලා මට ඒක දැක්කම මිස් විස්තර කරන විදිහට කස්ටමර් ඔක්කොම කස්ටමර් සලකන විදිහට පොඩ්ඩක් මට වාහනේ වෙනකොට පෙන්වන්න හිතුවා ගන්න කලින් මම මිස්ට කතා කරලා මිස් බොහොම සෝල්සීලව කතා කරා. එන්න කිව්වා ඉතින් මම ආවා. වැඩේ බොහොම හොඳට ඉක්මනින් කරලා දුන්නා. ඒක බොහොම ස්තුතියි. කාර් මණ්ඩලයක් බොහොම හොඳයි. මිසුත් බොහොම හොඳයි. අවරේ වාහනයක් ගන්න කලින් මේ පොඩක් ඇවිල්ලා මගේ මෙතන ඉන්ස්ටා කරලා චෙක් කරලා බලලා ගන්නවා නම් බොහොම හොඳයි. ඔබතුමා ආවේ කොහේ ඉඳලාද? මම බියගම. ඔව් බියගම ඉඳලා. ඇත්තටම මෙතුමට අවශ්‍ය වෙන්නේ මේ වාහනේ මිලදී ගන්න පෙර මේ වාහනේ මිලදී ගැනීමට සුදුසු වාහනයක්ද කියලා චෙක් කරන්න. එතකොට මම කිව්වා මේක අනිවාර්යෙන් චෙක් කරන්න ඉස්සෙල්ලා ගන්න එපා කියලා මම කිව්වා. ඉතින් ඒ වගේම එතුමා ආවා. මොකද වාහනේ නිෂ්පාදිත වර්ෂය ටිකක් පරණ වර්ෂයක් නිසා ඒ වගේ වෙලාවල්වලදී අපි අනිවාර්යෙන් ස්පෙනිසි ටච් රිපෝට් එක අරගන්නවාමයි. චමින්දට බාරයි ටච් රිපෝට් එකේ එන්න පොඩ්ඩක් මෙතන පෙන්නන්න. මේක තමයි මේ ඩේටා එක. අපේ මේ වාහනේ මේ සියලුම ඩේටා මෙතන තියෙනවා. මේ ඉතින් එතකොට චමින්ද අපිට කියන්න මේ වාහනේ මේ විදිහට තමයි අපිට ෆ්‍රේම් එක පෙන්වන්නේ. මේ ඩේටාස් එක කියන්නේ චැසි ෆ්‍රේම් එකට අදාළ වෙන ඩේටා ටික තමයි මේගොල්ලෝ දීලා තියෙනවා මේ ෆ්‍රේම් එකේ. ඒකට අපි ඒ ටික ගත්තා. ඒ කියන්නේ කියන්න සතුටුයි ඇත්තටම මම මෙච්චර ඒ කියන්නේ ගොඩක් මැනුෆැක්චරරේ පරණුණත් සෑහෙන ඒ කියන්නේ චැසි ෆ්‍රේම් එකේ එහෙම ඉෂුව එකක් නැහැ ඇත්තටම. ඔව් ඇත්තටම මොකද මේ හැම ඩේටා එකක්ම කොළ පාට වෙලා තියෙන්නේ. දැන් කොළ රතු කියන පාටවල් දෙක අපේ සියලුම නරඹන්නන් හොඳින් දන්නවා. රතු පාට වුණොත් ඩේටා එකේ ප්‍රශ්නයක්, කොළ පාට වුණොත් ප්‍රශ්නයක් නෑ. අපිට ඇත්තටම එක පොයින්ට් තුනක් තියෙනවා ඇත්තටම ප්‍රශ්නයක් තියෙන. ඒකත් මේ අපිට මෙතන පොඩ්ඩක් පෙන්නන්න. මේ පොයින්ට් තුන බලන්න මෙතන පොඩි ප්‍රශ්නයක් පෙන්නනවා. මෙන්න මේ පැත්තට 4 5 මහා 4 කියන ප්‍රමාණය ඇදෙන්න ඕනේ කියලා. ඒකම එන්න පොඩ්ඩක් වාහනේ ළඟට මෙන්න මේ පොයින්ට් එක ඔය පෙන්නන්න. ඉතින් මෙතන පොඩ්ඩක් වැඩිලා තියෙනවා මේ. ඉතින් ඕක තමයි ඔය පෙන්නන්නේ. ඉතින් නමුත් මේ වාහනය නිෂ්පාදිත වර්ෂය ගත්තාම අපිට ඒක මේ වගේ පොඩි සුළු ඇදයක් අපිට ටොලරේට් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේක තව දෙයක් පෙන්වන්න තියෙනවා. පොඩි පොඩි දිරුම් ප්‍රශ්න ටිකක් තියෙනවා. මොකද අපිට වාහන හොයන්න බෑ දිරුම් නැති පේන්ට් වල පළුදු නැති වාහන හොයන්න බෑ. එහෙම අපි වාහන හොයනවා නෙමෙයි. අපි මේ බලන්නේ ප්‍රධාන චෙසි එකේ. ඒකනේ නේද චමින්ද ප්‍රධානම ප්‍රශ්නේ. අනිත් ඒවා අපිට ගැටලුවක් නෑ නේද? දැන් අපි හිතනවා වාහන ගන්න ඕනේ ඇක්සිඩන්ට් එකක්වත් වෙලා නැති, පේන්ට් එකක්වත් වෙලා නැති එහෙම වාහන හොයාගන්න බෑ ලෝකෙම. මොකද අන්රෙජිස්ටර්ඩ් කියලා එන වාහන වලත් ওই වගේ ප්‍රශ්න අපිට නිරතුරුවම ලැබෙනවා. අපි මේ ප්‍රොෆෙෂනල් සර්විස් එක දෙන්නේ චෙසි එකට නේද චමින්ද? හැබැයි චෙසි එක හරියට හදලා නැත්නම් අපිට රෙකමන්ඩ් කරන්න බෑ. ඉතින් ඒක මුල ඉඳලම චෙසිය ගලවන තැනේ ඉඳලම නිවැරදි කිරීම කරගෙන ආයුතුයි. බලන්න මේ වගේ චූටි චූටි ටැන් ටිකක් තියෙනවා. මෙතන මේ දිරුමක් තියෙනවා. මේ පැත්තට આવොත් තියෙනවා. මේ වගේ ඒව හදන්න පුළුවන්. ඒව හදන්න පුළුවන් දේවල්. හැබැයි මේ චෙසි ෆ්‍රේම් එකේ ප්‍රශ්නයක් නැහැ. ඉතින් අපි මෙතුමට කියනවා අරකට මට කියන්න ඕනේ මේ සමහර විට නැති මේ වගේ දෙයක් ගඩක් කරලා ලොකු ගාණක් යනවා, ලොකු වෙලාවක් යනවා. එහෙම එකක් සමහර විට නැහැ. මාත් මේ පොඩක් හිතුවා මේ මෙෂර් කරන්න ඔය පියාන ගොඩක් මොනවාරි බලාගන්න ලොකු ගාණක් යනවා කියලා නෑ. එහෙම ලොකු ගාණක් යන්නේ බොහොම සාහන්දායි විලකට ලොකු සේවයක් මේ මිස් දෙනවා. මට ගැන ලොකු සතුටක් තියෙනවා. කවුරු වාහනයක් ගන්නවා නම් මේ පිටක ඇවිල්ලා චෙක් කරලා බලලා මම බොහොම හොඳයි. බොහොම ස්තුතියි මිස්ටයි කාර්ය මණ්ඩලය. ඔබතුමාට ගොඩාක් ස්තුතියි අපිට මේ වගේ වචන මාලාවකින් ආමන්ත්‍රණය කිරීම ගැන.